හලෝ ගයිස් ඔයාලා සෙට් වෙන්නේ මේ බයික් එකේ හැන්ඩල් එක ගෙදරදීම කොහොමද මාරු කරගන්නේ කියලා බලන්න. මේ බයික් එකේ හැන්ඩල් හිටියා පරණ පාටයි. ඒකින්ද අපි අලුත් හැන්ඩල් එකක් දාන්න යන්නේ. අපි ඉස්සෙල්ලම කරන්න ඕනේ මේකේ සයිඩ් මිරර්ස් දෙක ගලව ගන්න එක. සයිඩ් මිරර්ස් ටික ගලවන්න තියෙන්නේ. දැන් මේ ස්විචස් තියෙන මේකයි දෙපැත්තම මේක බුරුල් කරලා හැල් ග්‍රිප් එක ගලව ගන්නවා. දැන් WD-40 ගාලා මේ නට්ස් ටික බුරුල් කරලා තියෙන්නේ. බලමු මේ ගැලවෙයිද කියලා. මේ පැත්ත ලොකුවට බුරුල් කරගන්න ගලව ගන්න ඕනේ නැහැ. එක පැත්තක් ගලව ගත්තම මේ පැත්ත ටික බුරුල් වලට තිබ්බ නැහැ. මේකත් එක නට් එකයි දෙන්නේ. මේකින්ද වැඩේ ලේසි. මේක ගලවමු. අපි දැන් මේ හැන්ඩල් එකේ නට් ටික බුරුල් කරගන්න තමයි හදන්නේ. හැන්ඩල් එක රෝලර් වෙන්නේ නැති මචං එහෙම තියනවා හොඳට මෙතනනේ. මේ අපේ අලුත් හැන්ඩල් එක. මේක තමයි අලුත් හැන්ඩල් එක. කපා ගන්න ඕනේ. මට කතුරක් සෙට් වුණා. පිටි කතුර. කපන්න තමයි. One eternity later. මේක තමයි අලුත් හැන්ඩල් එක. මේක තමයි සෙට් වෙන හැන්ඩල් එක. මේක ඉස්සෙල්ලාම මේක ඇතුළට දාගත්තා නම් ඉතින් හරි ලීසි. කොයි ගානටද ඇඩ්ජස්ට් කරගන්න ඕනේ කියලා.
එදාට තිබුණා මම. ඊගාලට ගාව. අපි දැන් එහා පැත්තේ ස්විචස් ටික හයි කරගන්න තමයි යන්නේ. මේක එක නට් එකේ තියෙන්නේ පස්සේ තව නට් එකක් දාගන්න ඕනේ නැත්නම් Later that same evening. දැන් නම් වැඩේ හරි ඔක්කොම ඉවරයි. බලමු බයික් එක ස්ටාර්ට් කරලා. බලමු මේක ස්ටාර්ට් වෙනවද නැත්ද මොකද වෙන්නේ කියලා. ස්ටාර්ට් නම් වුණා. හරි එහෙනම් next episode එකෙන් set වෙමු. මේ වගේම තව මොකක් හරි installation එකක් එක්ක. Lately, I've been thinking about all the things that we've been through. Lately, I regret all the fucked up things that I put you through.